මං ගැන ආදරයක්වත් නෑ. මං හරි ආදරෙයි සමීර එයාට. මිස් දුක් නොවී ඉන්න මිස්. හැම ප්‍රශ්නයක්ම ඉක්මනටම විසඳෙයි. හරි සමීර. Thanks මාව අහගෙන හිටියට. මට මේ දේවල් කියන්න වෙන කෙනෙක් නෑ. හරි. ඔයා වැඩ ටික කරගෙන යන්න. හරි මිස්. ඔයාගේ වයිෆ් හිටියේ නැත්තම් අපි දෙන්න කොච්චර ලස්සනට ජීවත් වෙනවද නේද? හරි හරි එයා හිටියා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නෑනේ. මං ඔයාව අතාරින්නේ නෑනේ. අනික මං කිසි අඩුපාඩුවක් කරලා නෑනේ ඔයාට කවදාවත්. තමුසේ කිව්වා නේද මේක නැවැත්තුවා කියලා. ඇයි මාව මෙහෙම රවට්ටලා රිද්දන්නේ? තමුසෙට ළමයි දෙන්නෙක් ඉන්නවා කියලා ගාණක් නැද්ද ඔයි? තමුසෙට මාව මදිද? හරි හරි මං කියන දේ අහනවාකෝ. තමුසේ මහා ජරා මිනිහෙක් ඕයි. තමුසෙට මෙච්චර දේවල් දීපු මාව නෙමෙයි වටින්නේ. අර කොහෙද යන නැට්ටිච්චි. ඔව් තමුසෙට වඩා මට වටින්නේ ඒ කෙල්ල තමයි. ආයෙ ඔය කටින් නැට්ටිච්චි කියලා කිව්වොත් තෝගේ කට තල්ලා දානවා මං. යකෝ කසාද ගෑණිට ඔහොම සලකනවද බං හරි පිරිමියෙක් නම්? ෂික්. ඉතින් ඊට පස්සේ? ඒ දේ වෙලා පස්සේ දවසේ මට මිස්ගෙන් මිස් කෝල් තුනක් ඇවිල්ලා තිබ්බා. ඒ වෙලාවේ මං නංගි එක්ක සුපර් මාකට් එකට ගිහිල්ලා හිටියේ ෆෝන් එක චාර්ජ් එකට ගහලා. ආවට පස්සේ තමයි දැක්කේ මිස් කෝල් තුනක් තියෙනවා. ඉතින් උඹ ආපහු කෝල් කරලා බැලුවද? ඔව්. මිස් කෝල් තුනක් විතරක් නෙමෙයි තිබ්බේ. තව මැසේජ් එකකුත් දාලා තිබ්බා. මොනවද දාලා තිබ්බේ? මට තවත් මේ දේවල් ඉවසන්න බෑ සමීර. මගේ ඔළුවට මාර ප්‍රෙෂර්. මට වෙන විසඳුමක් නැහැ. මං තීරණයක් ගත්තා. මං මේ හැමදේම අතහරිනවා. එයා සතුටින් හිටපු දේ. ඔබ ඉන්න ඕනෙමයි හිතකින්වත් දුකක් නොවිඳින්න ඕනෙමයි ඒ හදේ.